Welcome to Epal channel. Viro unauthorized item එකක් remove වෙච්ච. ඉතින් මේ වගේ items තියෙනවා නම් එවන්න ඕන email address එක කටපාඩම්නුත් ඇති ephelponline@gmail.com description එකේ mention කරලා තියෙනවා. Viro remove යටතේ subject එක mention කරලා ඉවුත් හොයාගන්න පහසුයි. ඊට අමතරව anthonymates.com website එකෙත් මේව mention කරලා තියෙනවා. ඊට පස්සේ list කරන්නේ මොනවද කියන item ගැන හිතුවොත් mute session තියෙනවා epal එකේ. ඊට අමතරව item research කියලා තියෙනවා වෙනම playlist එකක්. ওই දෙකෙන්ම ඕන තරම් item හොයාගන්න පුළුවන්. mute sessions වලින් item අරගෙන විකුණන කට්ටියක් ඉන්නවා. ඒකෙන් අරගෙන නෙමෙයි ඒක බලලා ඉතින් ඒකෙන් ගොඩක් දුරට සාර්ථක වෙච්ච කට්ටියක් ඉන්නවා. We have removed our listing because it didn't follow Viro unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal, not allowed on eBay. eBay ගෙට අහන්න බෑ කියන එකමයි කියන්නේ. Your listing was reported by Leaf Inc. For offering a counterfeit item. Counterfeit item එකක් තියෙන නිසා තමයි remove කරලා තියෙන්නේ. මේකේ තියෙන්නේ title එක headache, migraine, tension relieving, finger joint hand acupressure massager. ඒ වගේ තමයි තියෙන්නේ. ඒක thumb එකෙන් වෙන massage එකක්. මෙන්න මේකට තමයි rights තියෙන්නේ. rights තියෙනවා කියන්නේ counterfeit එක replica එකක් විදිහට යන්නේ. මේක එවලා තියෙන කෙනක් තියෙන්නේ Aculeaf ink එකෙන් ඒගොල්ලෝ තමයි mention කරලා තියෙන්නේ. හරි මේක කරන්න බෑ කියලා. එතකොට ඒගොල්ලෝ email address එකක් තියෙනවා. අන්න email address එකට ගිහිල්ලා කියන්න මේ apologize කරන්න මේක කරා කියලා. එතකොට උසාවි නියෝග වලින් යන එක වළක්වා ගන්න පුළුවන්. ඉතින් try කරන්න එපා list එකට දාන්න ඔබ safely sell කරන්න ඕනේ. ඒකයි මේ බෙදාගන්නේ. කටේ වන්නේත් ඒකයි. ඒකෙන් පුළුවන් තරම් උපරිම ප්‍රයෝජනය ගන්න. නැත්නම් වෙන්නේ මේකේ තියෙනවා list කරන්න එපා කියලා නොදැනුවත්කම නිසා කියලා ලිස්ට් කරනවා. හැබැයි මේව රිෆර් කරන්නේ නැහැ. ඉතින් රිෆර් කරන්න කියන්න ඔබගේ ඉන්න කෙනාට වීඩියෝ එක බලන්න අවශ්‍ය නැහැ. ඔබ බලලා තියෙනවනේ ඒක නෝට් ඩවුන් කරගෙන කියන්න. එතකොට තව කෙනෙක්ට ඒක උදව් වෙයි. අපි හැමෝටම උදව් කරගන්න නම් තමයි අපේ community එකත් හොඳ වෙන්නේ. ඔයාගේ ජීවිතෙත් සුන්දර වෙයි. Right, good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක epal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුම් වර්ධිත අපිට change. And all the very best. Bring my to Sri Lanka. Happy selling.